Hello guys, welcome back to my YouTube channel. I am Professor Podda. ඔන්න අද අරන් ඇවිල්ලා තියෙනවා අපේ channel එකෙන් පළවෙනි අවතාරයට PC build එක. ඉතින් ඔයාලා thumbnail එක දකින්න ඇති. මම හදන්න යන්නේ රුපියල් 40000කට ලස්සන white color build එකක්. ඉතින් ඇහුවම ගොඩක් අයට පුදුම හිතේ මොකද white color casing එකක් තියෙනවා, RGB තියෙනවා. මේවත් එක කොහොමද මේ වගේ පොඩි බජට් එකක්. ඒ කියන්නේ 40000ක් වගේ පොඩි බජට් එකකට කොහොමද මෙහෙම මේ වගේ හොඳ මැෂින් එකක් හදාගන්නේ කියලා පුදුම වෙන්න දෙයක් නෑ. අද මම මේක කරලා පෙන්නනවා. අපි බලමු අද අපි යොදා ගන්න ස්පෙસિෆිකේෂන්ස් මොනවද කියලා. right. ඉතින් අපි මුලින්ම ප්‍රොසෙසර් එකෙන් පටන් ගමු. අද මම මගේ මේ බිල්ඩ් එකට යොදා ගන්නේ Intel Core i5 3470 කියන මෙන්න මේ ප්‍රොසෙසර් එක. ඉතින් මේක රුපියල් 9500ක් වගේ තමයි උනේ. ඊට පස්සේ අපේ motherboard එක විදිහට මම යොදා ගන්නවා FOXCONN brand එකකින් එන මෙන්න මේ H61 කියන motherboard එක. ඉතින් මම කලින්ම processor එක සහ fan එක මෙතනට mount කරගත්තා. මෙතනදී මම යොදාගෙන තියෙන fan එක 1155 කියන model එක. මේ motherboard එකේ අපිට RAM slot හම්බෙන්නේ දෙකයි. මෙන්න මේක නම් තියෙන පොඩි අවාසියක්. හැබැයි මේකේ RAM එක maximum upgrade කරන්න පුළුවන් 16GB වෙනකම් විතරක් නිසා අපිට 8GB stick දෙකක් වගේ ගහ ගන්න ඕනේ පුළුවන් නිසා මේ RAM slot දෙකක් එන එක ප්‍රමාණවත් කියලා මම හිතනවා. ඊළඟ විශේෂම දේ තමයි අද අපේ මේ gaming build එකට. ඒ කියන්නේ අපි මේ කරන්නේ gaming PC build එකක්. මේ PC build එකට අපි graphic card එකක් use කරන්නේ නැහැ. මොකද ඒකට හේතුව තමයි මෙතන අපි budget එක හදලා තියෙන්නේ 40000 වෙනකන් සහ මේ දවස්වල VGA වල හිඟකමක් තියෙන නිසා. ඉතින් මේ motherboard එකේ ports ගැන බැලුවොත් එහෙම USB normal ඒ කියන්නේ 2.0 ports 4ක් තියෙනවා. ඒ වගේම LAN port එක තියෙනවා. audio ports 3, DVD port එකක් සහ VGA port එකක් තියෙනවා. ඒ වගේම PS2 ports දෙකක් තියෙනවා. ඉතින් RAM එක විදිහට මම යොදා ගන්න මෙතනදී DDR3 8GB single stick එකක්. අර මම කලින් කිව්වත් වගේ H61 motherboard එකේ RAM එක upgrade කරන්න බලලා 16GB එකක් විතරයි maximum. ඒ නිසා දැනට මම 8GB තනි stick එකක් පාවිච්චි කරනවා. එතකොට මට පස්සේ ඕනේ නම් මේක තව 8GB stick එකක් මේකට සම්බන්ධ කරලා අපේ motherboard එකට සම්බන්ධ කරලා RAM එක max කරගන්න පුළුවන්. ඒ වගේම අපේ primary storage device එක විදිහට මම use කරන්නේ TOSHIBA 500GB මෙන්න මේ HDD එක. ඉතින් මේ hard drive එක උනේ රුපියල් 2700ක් වගේ මුදලක්. මේක SATA hard drive එකක්. ඉතින් ඔයාලට කියන්න මම මේ යොදා ගන්න ගොඩක් parts second hand. ඒ කියන්නේ use කරපු parts තමයි මම යොදා ගන්න. මොකද අපේ budget එක 40000 නිසා මේක brand new කරන්න ගියොත් මීට වඩා ලොකු මුදලක් යනවා. සහ i5 3rd gen එකේ processors දැන් brand new එන්නේ නැහැ. ඊළඟට අපේ power supply එක විදිහට මම use කරන්නේ HEC කියන brand එකේ watt 500 gaming power supply එකක්. ඉතින් මේක modular power supply එකක් නෙමෙයි. මම modular power supply එකට යන්න හැදුවත් එතනදී අපේ budget එකට වඩා, ඒ කියන්නේ මගේ budget එක 40000 budget එක පණින නිසා මම normal power supply එකක් use කරා මේ වැඩේට. right. ඊළඟට තමයි ඔන්න අපේ වැදගත්ම කොටස. මේ තමයි අපේ white build එකේ white color casing එක. මේ casing එක ඔයාලට build එක අතරතුරදී බලා ගන්න පුළුවන් මොකක්ද කියලා. මේ casing එක Guix කියන brand එකේ casing එකක්. මේක model එක වෙන්නේ CG71. ඊළඟට අපේ RGB fan kit එක විදිහට, ඒ කියන්නේ අපේ PC එකේ front එක ලස්සන කරන්න අපි යොදා ගන්න fan kit එක FANTECH brand එකේ TYPHOON කියන sub brand එකෙන් එන FB302 කියන මෙන්න මේ model එකේ RGB fan kit එක තමයි අපි පාවිච්චි කරන්නේ. ඉතින් මේකත් එක්ක අපිට RGB control unit එකක් හම්බ වෙනවා remote එකක් එක්ක. ඉතින් මේකත් එක්ක එන RGB control එකට fan 10ක් සහ LED straps දෙකක් සම්බන්ධ කරන්න පුළුවන්. ඒක තමයි මේ fan kit එකේ තියෙන ලොකුම වාසිය. අපි එහෙනම් ඔන්න parts ටික ගැන කතා කරලා ඉවරයි. අපි දැන් යමු PC එක build කරන්න. I'm sorry for the change in the things I say. It's not that I don't notice. To me it's still the same. If I don't show a sign, I'm leaving my love blind, expecting you.
ඉතින් මේක සයිට් පැනල් එක අපිට එන්න මේ වගේ ටෙම්පර්ඩ් ග්ලාස් එකක් විදිහට. ඉතින් මේක වැටෙනවා වගේ නම් දෙන්න එපා, අනිවාර්යෙන් මේක වැටුනොත් කුඩු වෙලා යනවා. ඉතින් අපිට හම්බෙලා දෙනවා මෙන්න මේ විදිහට ස්ක්‍රූස් සහ හાર્ඩ් ඩිස්ක් එක මවුන්ට් කරන මවුන්ට් ටික. ඒ වගේම අපිට මේ කේසින් එකට එක ෆෑන් එකක් හම්බෙලා තියෙනවා. මේක මම හිතන්නේ RGB කන්ට්‍රෝල් කරන්න පුළුවන් එකක් නෙමෙයි. මේක අපි ඉස්සරහට බලමු ඒක වැඩ කරන විදිහ. හරි, ඉතින් අපි මුලින්ම මේකේ ෆ්‍රන්ට් පැනල් එක අයින් කරලා මේක ඉස්සරහට එන ෆෑන් ටික අපි හයි කරගෙන ඉමු. හරි, ඉතින් මේ තියෙන අපේ RGB ෆෑන් කිට් එක මේක අන්බොක්ස් කරගෙන බලමු මේක ඇතුළේ මොනවද හම්බෙන්නේ කියලා. මුලින්ම අපිට මෙන්න මේ විදිහට පුංචි බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. මේක ඕපන් කරලා අපිට හම්බෙනවා ස්ක්‍රූස් ටික ෆෑන් මවුන්ට් කරන. ඊළඟට අපිට හම්බෙලා තියෙනවා SATA කේබල් එකක්. මෙන්න තියෙනවා අපේ කන්ට්‍රෝලර් එක සහ රිමෝට් එක. අර කලින් කිව්වත් වගේ ෆෑන් පහ මේ දෙපැත්තට ෆෑන්ස් පහ ගානේ 10කුයි LED ස්ටෙප්ස් දෙකකුයි මේ කන්ට්‍රෝල් යුනිට් එකට සම්බන්ධ කරන්න පුළුවන්. අපිට මේ හම්බෙලා තියෙන SATA කේබල් එකෙන් තමයි මේ යුනිට් එකට පවර් එක දෙන්නේ. ඊළඟට මේ තියෙන්නේ අපේ ෆෑන්ස් කන්ට්‍රෝල් කරන්න අපිට හම්බෙලා තියෙන රිමෝට් එක. ඔන්න ඊළඟට ලස්සනට මෙන්න මේ විදිහට අපේ ෆෑන් ටික බලා ගන්න පුළුවන්. හරි, ඉතින් අපි අපේ කේසින් එකට අපේ ෆෑන් ටික මවුන්ට් කරගෙන ඉවරයි. දැන් අපි හදන්නේ අපි පවර් සප්ලයි එකත් අපේ කේසින් එකට මවුන්ට් කරගන්න. හරි, දැන් ඔන්න අපි පවර් සප්ලයි එකත් මවුන්ට් කරගෙන ඉවරයි. දැන් අපි මදර්බෝඩ් එක මවුන්ට් කරගන්න තමයි ලෑස්ති වෙන්නේ.
හරි ඉතින් ඔන්න අපි අපේ PC එකේ සේරම කැලේ ටික ෆික්ස් කරගෙන ඉවර කරගත්තා. මගේ ළඟ තව වැඩිපුර හાર્ඩ් එකක් තිබුණා මම ඒකත් මේකට ෆික්ස් කරා. ඒක බජට් එකෙන් අල්ලන්න එපා. ඉතින් මේ විදිහට මම ෆ්‍රන්ට් එකට ෆෑන් 3ක් සහ බැක් එකට එක ෆෑන් එකක් විදිහට සම්බන්ධ කරලා තියෙනවා. දැන් අපි RAM එක ෆික්ස් කරලා PC එක පවර් අප් කරලා බලමු. Lost the lead. Sniper! Close, fight harder. Get down! Sniper! We've taken the lead. Changing mag! Changing mag, cover me. Heads up, team. Enemy UAV spotted. Recon ready for deployment. Target in sight! Boom! Headshot! Get down! Enemy! Sniper! Headshot! Enemy contact! Get down! Sniper! Headshot! Enemy down! Sniper! Reload! Sniper! We're winning this one. Eliminated. Contact with enemy! Enemy contact! Contact with enemy! Reloading! Cover me! ඉතින් අද අපේ PC build එකට මම ප්‍රධාන වශයෙන්ම සියලුම parts ටික මිලදී ගත්තේ යක්කල Neoview.LK කියන ආයතනයේ. ඔයාලට ඔයාලගේ second hand PC එක build කරගන්න ඕන නම් ගොඩක්ම අඩුවට ඕනම parts එකක් හොයාගන්න පුළුවන් තැනක් තමයි යක්කල Neoview.LK කියන්නේ. ඔයාලා ගම්පහ ආශ්‍රිතව ඉන්න කෙනෙක් නම් යක්කලට ඇවිල්ලා shop එකෙන් වඩු ටික අරන් යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා ගම්පහින් දුර බැහැර ඉන්න කෙනෙක් නම් ඔයාලට ඔයාලා ගෙදරටම deliver කරගන්නත් පුළුවන්. මම Neoview.LK එක ගැන විස්තර සියලුම විස්තර පල්ලෙහින් දාලා තියනම් ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලා යාලව කන්ඩක්ට් කරගන්න. right ඉතින් මේක තමයි අපේ PC build එකේ final look එක. ඔයාලට පේනදි පිටිපස්සේ RGB fan එකක් තියෙනවා. ඒක ඉස්සරහට RGB fans තුනක් තියෙනවා. ඊට පස්සේ ඒක මෙතන පොඩි mesh එකක් තියෙනවා. මේ mesh එකෙන් එළියට අපි අර අතුලින් high කරපු RGB fans තුන පේනවා. ඒ වගේම මෙතනින් ලස්සනට LED strap එකකුත් තියෙනවා බලා ගන්න පුළුවන්. මේ කේසින් එකේ තියෙනවා මෙන්න මෙතන බටන් එකක් LED කියලා. මේ බටන් එක පටලව ගන්න එහෙම එපා දිසියට. මේ තියෙන power button එක. මේකේ බොත් PC එක shut down වෙලා යනවා. LED කියන බටන් එකෙන් අපිට පුළුවන් මේ ඉස්සරහා තියෙන strap එකේ සහ back එකේ තියෙන මෙන්න මේ fan එකේ patterns මාරු කරන්න. colors සහ patterns මේ විදිහට change කරන්න පුළුවන් මේ switch එක පාවිච්චි කරලා. ඒ වගේම අපිට හම්බෙලා තියෙන remote එක පාවිච්චි කරලා අපිට පුළුවන්
අපේ ෆ්‍රන්ට් ෆෑන් තුන කන්ට්‍රෝල් කරන්න වෙන වෙනම. මේ විදිහට රිමෝට් එකේ තියෙන කලර්ස් මේ විදිහට ප්‍රෙස් කරද්දි ඒ අදාළ කලර් එක ඔන් වෙනවා වගේම මේ විදිහට ඔටෝ දාලා පැටර්න්ස් මාරු කරන්නත් අපිට පුළුවන්. රයිට් ඉතින් ඔන්න ඔක තමයි වීඩියෝ එක. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඔයාගේ අදහස් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකේ තිර දාන්න. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. See you. Goodbye.